මේ අපි ආරම්භ කරන්න යන්නේ තවත් එක් සාමාන්‍ය කතා බහක් නෙවෙයි. මේක පෙරදිග අභ්‍යන්තර විද්‍යාවත් නූතන ස්නායු සහ ක්වන්ටම් භෞතික විද්‍යාවත් අතර පවතින අතිශය සියුම් මායිම හරහා යන දැවැන්ත චාරිකාවක් හැටියට ඔබ වටහා ගැනීම සුදුසුයි. නමුත් මේ ගමන ආරම්භ කිරීමට පෙර මම එක දෙයක් ඉතාම පැහැදිලිව මතක් කළ යුතුයි. මම මේ කරුණු ඔබ හමුවේ දිගහරින්නේ මේක අති ගැඹුරු දාර්ශනික ගවේෂණයක් ලෙස පමණයි. කවදාවත් විද්‍යාත්මක නිබන්ධනයක් ලෙස මේක වටහා ගැනීම ඔබ නොකළ යුතු දෙයක්. මොකද අපි මේ අද ගවේෂණය කිරීමට උත්සාහ කරන්නේ භෞතික උපකරණ වලට මැනිය හැකි සීමාවන්ගෙන් බොහෝමයක් ඔබට ගිය මනුෂ්‍ය විඥානය සහ සිතේ අනන්තය පිළිබඳව. මනුෂ්‍ය ඉතිහාසය පුරාවටම මිනිසා උත්සාහ කළේ බාහිර ලෝකයේ අභ්‍යවකාශය තරණය කිරීමට. නමුත් මීට වසර 2500කට පෙර එක්තරා අද්විතීය මනුෂ්‍යයෙක් බාහිර ලෝකය තරණය කිරීම සම්පූර්ණයෙන්ම නතර කරලා තමන්ගේ මොළය සහ විඥානය නැමැති අඳුරු විශ්වය හරහා අනන්තය දක්වා ගමන් කිරීම සිදු කරා. අද අපි උත්සාහ කරන්නේ නූතන ස්නායු විද්‍යාවටත් ක්වන්ටම් භෞතික විද්‍යාවටත් තවමත් සම්පූර්ණයෙන් ග්‍රහණය කරගත නොහැකි වූ ඒ අතිශය ගැඹුරු ධ්‍යාන මාර්ගයේ සැබෑ ව්‍යුහ විද්‍යාව නිරාවරණය කර ගැනීමට. ධ්‍යාන කියලා කියන්නේ ආගමික පොත්පත්වල ලියලා තියෙන අතිශය ආශ්චර්යමත් ඇස්පියාගෙන සිටින හිස් භාවනා ස්වභාවයක් නෙවෙයි. ඒක භෞතික මොළයේ රසායනික ක්‍රියාවලිය සහ කම්පන සංඛ්‍යාතයන් අතිශය සවිඥානිකව පාලනය කරමින් මම නැමැති ව්‍යාජ කේන්ද්‍රය මුළුමනින්ම ගලවා ඉවත් කරන විද්‍යාත්මක ක්‍රියාවලියක්. සාමාන්‍ය මනසක් නිරපේක්ෂ ලෙස මරා දැමීමක්. විඥානය ක්වන්ටම් තලයට ඔසවා තබන මේ අභ්‍යන්තර තාක්ෂණය කිසිදු හිඩසක් නොතියා මුල සිට අගට විච්ඡේදනය කිරීමට අපි උත්සාහ කරමු. ප්‍රථමයෙන්ම ධ්‍යානයක් කියලා කියන්නේ මැජික් එකක් නෙවෙයි. ඒක ඔබේ මොළයේ මෙහෙයුම් පද්ධතිය සම්පූර්ණයෙන්ම වෙනස් කරන විඥානයේ සංඛ්‍යාතය භෞතික තලයෙන් මුදා හැරලා අතිශය සියුම් ක්වන්ටම් තලයකට ගෙන යන නිශ්චිත විද්‍යාත්මක ක්‍රියාවලියක් පමණයි. මේ ක්‍රියාවලිය තේරුම් ගැනීමට නම් අපි මුලින්ම බැලිය යුතුයි භාවනා නොකරන පුද්ගලයෙකුගේ මොළය මේ මොහොතේ වැඩ කරන්නේ කෙසේද කියලා. නූතන ස්නායු විද්‍යාව සොයාගෙන තිබෙනවා මොළයේ කේන්ද්‍රීය ජාලයක්. ඒක හඳුන්වන්නේ DMN කියලා. Default Mode Network. මේ DMN එක තමයි ඔබේ මනසේ තිබෙන ලොකුම සිරගය. ඔබ නිකම් වාඩි වෙලා හුදකලාව සිටිනා විට ඔබේ මනසට එක එක ආකාරයේ සිතුවිලි එනවනේ. අතීතය ගැන පසුතැවීම් තියෙනවා එතන, අනාගතය ගැන බිය තියෙනවා, මම කවුද කියලා තියෙනවා, සමාජය මම ගැන මොනවා හිතයිද කියලා යන ආදී විවිධාකාර වූ කතන්දරයන්. අපි මේවට කියන ප්‍රපංචයන් කියලා. එතකොට මේ ප්‍රපංචයන් ගොතන්නේ මේ DMN කියන ස්නායු ජාලයෙන්. බුදුදහමේ එන මම නැමැති මායාව භෞතිකව පිහිටා තිබෙන්නේ යමෙක් සොයනවා නම් මෙන්න මේ DMN කියන කොටස ඇතුලේ. එතකොට සාමාන්‍ය අවධියකින් සිටින පුද්ගලයෙක්ගේ මොළය ක්‍රියාත්මක වන්නේ බීටා තරංග මට්ටමක. ඒ කියන්නේ තප්පරයකට හර්ට්ස් 14ක් 30ක් දක්වා වූ අතිශය වේගවත් ഘോഷාකාරී සංඛ්‍යාතයකින්. ඔබේ මොළය නිරන්තරයෙන්ම කෝටිසෝල් සහ ඇඩ්‍රිනලින් කියන ආතති රසායනිකයන්ගෙන් පිරී පවතිනවා. මේක හරියට රේඩියෝ එකක පේලියට තියෙන channel 10ක් එකවර අල්ලන්න හදනවා වගේ ഘോഷාකාරී තත්ත්වයක් ඔබ මවා ගන්න. ධ්‍යාන ගැන කතා කිරීමේදී ධ්‍යාන අංග 8ක් ගැන සඳහන් වනවා. රූප ධ්‍යාන 4ක් ගැන සඳහන් වනවා, අරූප ධ්‍යාන 4ක් ගැන සඳහන් වනවා. ප්‍රථම ධ්‍යානය, ද්විතීය ධ්‍යානය, තෘතීය ධ්‍යානය, චතුර්ථ ධ්‍යානය කියලා 4ක් තියෙනවා. ඉන්පසු ඒ ඇවිල්ලා රූප ධ්‍යාන හැටියට, අරූප ධ්‍යාන හැටියට ආකාසානං ඡායතනය, විඥානං ඡායතනය, ආකින්චඤ්ඤායතනය, නේව සංඥා න සංඥායතනය. දැන් කෙනෙක් ආනාපාන සතිය හෝ වෙනත් කමටහනක් අරගෙන භාවනා කරන්නට පටන් ගන්නවා. පළමු ධ්‍යානයට ඇතුල් වීමට නම් භාගතුන් වහන්සේ දේශනා කරනවා පංච නීවරණ යටපත් විය යුතුය. මොනවද පංච නීවරණ? කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්චය, විචිකිච්ඡා. මෙහි විද්‍යාත්මක අර්ථය කුමක්ද කියලා බැලුවොත් එහෙම බාහිර ලෝකයෙන් එන උත්තේජනයන් සහ ඔබේ මොළයේ තියෙන DMN ජාලයේ ක්‍රියාකාරීත්වය මෙතනදී සම්පූර්ණයෙන්ම ෂට්ඩවුන් කිරීමක් තමයි කරන්නේ. මොළයේ තියෙන තැලමස් එකෙන් බාහිරින් එන ශබ්ද සහ රූප මොළයට ඇතුළු කරන දොරටු සම්පූර්ණයෙන්ම වසා දමනවා. එවිට පුද්ගලයා ප්‍රථම ධානයට පිවිසීම සිදුවනවා. ප්‍රථම ධානයට පිවිසෙන විට එහි ප්‍රධාන ධානාංග 5ක් ගැන ධර්මයේ සඳහන් වනවා. විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතා. පළමුවෙන්ම විතක්කය හරහා ඔබේ මනස බලහත්කාරයෙන් එකම අරමුණකට එල්ල කිරීම තමයි සිදු කරන්නේ. හරියට අපි උදාහරණයක් ලෙස කිව්වොත් එහෙම ඔබ ඔබේ හුස්ම දෙසට
අවධානය යොමු කිරීම. ඉන් පස්සේ විචාරය හරහා ඒ එල්ල කර අරමුණ මතම මනස අකණ්ඩව රඳවා ගැනීම තමයි සිද්ධ කරන්නේ. එතකොට මේ ප්‍රබල ක්‍රියාවලිය හරහා සාමාන්‍ය මොළයේ පවතින ഘോഷාකාරී බීටා තරංග සම්පූර්ණයෙන්ම යටපත් වීම සිද්ධ වෙනවා. මොළය හර්ට්ස් 8ත් 12ත් අතර ඇල්ෆා තරංග මට්ටම දක්වා ගැඹුරට සංසුන් වීම තමයි මෙතනදී සිදුවන්නේ. මෙන්න මේ විදිහට මනස එකම තැනක සම්පූර්ණයෙන් ලොකු වහාම ඔබේ මොළයේ අභ්‍යන්තර රසායනාගාරය තදින්ම පුපුරා යෑමට ලක්වනවා. ඒක තමයි මීළඟ ධානාංග 2. ප්‍රීති සුඛ. භෞතික ලෝකයේ කිසිම මත්ද්‍රව්‍යකින් හෝ කිසිම ලිංගික අත්දැකීමකින් කිසිදා ලබාගත නොහැකි අතිවිශාල ආනන්දයක් නූතන විද්‍යාව පෙන්වා දෙන ඩෝපමීන් හෝ එන්ඩෝෆීන් වැනි රසායනිකයන්ගේ ලැබෙන තාවකාලික ආස්වාදයට වඩා 100,000 ගුණයකින් ප්‍රබල අතිශය සියුම් ආනන්දයක් මේ මොහොතේ මුළු ශරීරය පුරාම මේ යෝගාවචරයාගේ මේ භාවනා යෝග්‍යයාගේ විහිදී යනවා. මේක හුදෙක් සාමාන්‍ය රසායනික ක්‍රියාවලියකින් පමණක් සම්පූර්ණයෙන් විස්තර කළ නොහැකි අතිශය ප්‍රබල අභ්‍යන්තර පිබිදීමක්. එනිසාම භෞතික ශරීරයේ බර සම්පූර්ණයෙන්ම නැති වී වාතයේ පාවන ස්වභාවයක් මේ යෝගාවචරයා අත්විඳිනවා. ඉන්පසු ටික කාලයකින් ඒ ප්‍රීතියේ තියෙන රළු කම්පනය සංසුන් වෙලා මනසට දැනෙන අතිශය ගැඹුරු නිහඬ සතුට ඔකට අපි කියනවා සුඛය කියලා. අන්නේ සුඛය හට ගැනීම ආරම්භ වෙනවා. මේක ස්නායු විද්‍යාවේන සෙරටොනින් වැනි රසායනිකයන්ගේ උපරිම අවස්ථාවකට සමාන කළ හැකි වුවත් ඊට වඩා බොහෝ සෙයින් ගැඹුරු බව ඔබ තේරුම් ගත යුතුයි. මේක විද්‍යාවට ගලපන්න උපරිම උත්සාහ කරනවා නමුත් ගලපන්න බැරි තමයි තියෙන්නේ බොහෝ දුරට. නමුත් අර ඔබට තාර්කිකව විමසීමට අවශ්‍ය පිරිස්වලට මේ තර්කයෙන් ගෙනත් පෙන්වනවා මේ මෙසේ විය හැකිය. මෙතනදී DMN කියලා කියන මම කියන හැඟීම සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙලා තමයි තියෙන්නේ. ලෝකය කියලා දෙයක් මේ හරියේදී ප්‍රකට වන්නේ නැත. ශරීරය කියලා දෙයක් කතා කරන්නවත් බැරිය. තියෙන්නේ එකම එක ආලෝක නිමිත්තක්. අතිමහත් ආනන්දයක් පමණයි. නමුත් ප්‍රථම ධානයේ පුංචි දුර්වලකමක් තියෙනවා. ඒක තමයි විතක්ක සහ විචාර. ඒ කියන්නේ මනසට තවමත් සියුම්ව කතා කිරීමට හැකියාවක් තියෙනවා. අම්බෝ මේක හරි සතුටන්නේ මේක හරි සැපයක්නේ මේක අරයටක් කියන්න ඕන මේ විදිහට කරන්න කියලා වගේ සියුම් හඩක් අපේ ඇතුලේ ඉන්ටර්නල් මොනොලොග් එකක් ක්‍රියාත්මක වීම සිදු වෙනවා. මේ සියුම් ഘോഷාව නිසා ඊළඟට මේ භාවනා යෝගියා දෙවන ධානයට ගමන් කිරීම සිදු කරනවා. දැන් එතකොට ප්‍රථම ධානයේ තියෙන මේ සියල්ලම අනිත්‍යතාවය මේ පෙන්වා දෙන්නේ නේද? ප්‍රථම ධානයේ තියෙන මේ කතා කරන ස්වභාවය මේ විතක්ක ਵਿਚාරය භාවනා යෝගියට මේ අවස්ථාවේදී කලින් එක සැපයක් දැන් එක වදයක්. මේ සිතුවිලි නිසා මගේ සතුටට බාධා වෙනවා කියලා ඔහු විතක්ක ਵਿਚාර දෙකම සම්පූර්ණයෙන්ම අතහැර දමනවා. මේ මොහොතේ ඔහු පිවිසෙන්නේ ද්විතීය ධානයට. භාග්‍යතුන් වහන්සේ මේක හඳුන්වන්නේ අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝ දිභාවං. තමා තුළම පහන් වූ සිතේ එකඟ බව කියලා. මෙහිදී ධානාංග 3යි ඉතිරි වෙන්නේ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. දැන් මොළයේ රසායනිකය සහ සංඛ්‍යාතය තවත් ගැඹුරු වීම සිදු වෙනවා මෙතනදී. මොළයේ තරංග ඇල්ෆා මට්ටමේ සිට තීටා අපි කියනවා හර්ට්ස් 4ත් 8ත් දක්වා මට්ටමකට පහත බැසීම මෙතනදී සිදු වෙනවා සංසුන් වීම. තීටා කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක් ගැඹුරු නින්දකට අපි කතා කර REM ස්ලීප් එකකට වගේ ගන්න ඕන්න මෙන්න තියෙද්දි මොළයේ ක්‍රියාත්මක වන සංඛ්‍යාතය. නමුත් භාවනා යෝගියා මෙතනදී නිදාගෙන නැහැ. ඔහු 100% අවදියෙන් සිටින්නේ. අන්න ඒක තමයි මෙතන තියෙන වෙනස. මොළයේ කතා කරන කොටස් ඒ කියන්නේ ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එකේ භාෂා මධ්‍යස්ථානයේ සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙලා තමයි මේ අවස්ථාවේදී තියෙන්නේ. මේ මොහොතේ භාවනා යෝගියාගේ මනසට වචනයක් ගැනීමට නොහැකි. මම භාවනා කරනවා කියලා එකවත් සිතීමට හැකියාවක් නැත. කිසිම අභ්‍යන්තර කතාබහක් නැත. ඒ වෙනුවට තියෙන්නේ උතුරලා යන පුපුරා යන තරම් වූ ප්‍රීතියක් සහ සුඛයක් පමණයි. මේකෙදි මේ ප්‍රීතිය සහ සුඛය භාවනා යෝග්‍යයාගේ භෞතික ශරීරයක් ඇති බව පවා ඔහුට අමතක කරනවා. ඒ කියන්නේ මේක විඥාණය තමන්ගේම අභ්‍යන්තරයේ කේන්ද්‍රගත වන අතිශය ප්‍රබල අවස්ථාවක්. මේ පළමු ධාන දෙකේදී අපි කතා කළේ මනසේ ഘോഷාව, බීටා තරංග සහ DMN මරා දමා මනස රසායනිකව ආනන්දයට පත් කිරීම. නමුත් තෙවන ධානයේදී මේ රසායනික ආනන්දය වදයක් බව මේ යෝගාවචරයාට වැටහෙනවා. ඒක හරියට අධික ලෙස සිනාසීමෙන් පසු ශරීරයට දැනෙන දැඩි වෙහෙස තියෙන්නේ. අන්න ඒ වගේ සිද්ධියක්. ඒක නිසා මේ ප්‍රීතිය එහෙම නැත්නම් ඩෝපමින් උත්තේජනය කෙරෙහි ඇති ආශාව සම්පූර්ණයෙන්ම මේ භාවනා යෝගියා විසින්
අතහැර දමනවා. ඒ අතහැර දමන මොහොතේම ඔහු පිවිසෙන්නේ තෙවන රූප ධානයට. මෙතන ඉතුරු වෙන්නේ ධානාංග දෙකක් පමණයි. සුඛ සහ ඒකාග්‍රතාව. මේකදී මොළයේ රසායනික ක්‍රියාවලිය මුලින්ම වෙනස් වීමක් සිද්ධ වෙනවා. පෙර මේ භාවනා යෝගියාට දැනුණු රළු ආනන්දය අතුරුදහන් වෙලා නූතන විද්‍යාව දකින ඔක්සිටොසින් වැනි රසායනිකයන්ගේ ලැබෙන සිසිලසට වඩා අතිශය ගැඹුරු සංසුන් සිසිල් නිහඬියාවක් ශරීරය පුරා විහිදී යනවා. භාගතුන් වහන්සේ මේක උපමා කළේ ග්‍රීෂ්ම කාලයේ අව්වේ ගමන් කරන කෙනෙකුට සිසිල් දියපොකුණක ගිලෙන්නට ලැබුණා හා සමානයි කියලා. ස්නායු විද්‍යාත්මකව මේ මොහොතේ මොළයේ තරංග අතිශය ගැඹුරු තීටා හර්ට්ස් 4-8 අතර සීමාවේ අවසන් නදියරට පැමිණීම සිදුවනවා. එතකොට ඔබේ ශරීරයේ ස්නායු පද්ධතියට සම්බන්ධ වෙලා තියෙන පැරාසිම්පතටික් ජාලය 100% සක්‍රිය වීම තමයි මෙතනදී සිද්ධ වන්නේ. හෘද ස්පන්දනය, රුධිර පීඩනය අතිශයින්ම පහළ අගයකට ගමන් කිරීම සිදුවනවා. නමුත් මේ සංසුන් සතුට සුඛය ටික කාලයකින් භාවනා යෝගියා දකින්නේ සියුම් කම්පනයක් ලෙස, තරංගයක් ලෙස. ඔහුට අවශ්‍ය වෙනවා මේ සියලු කම්පනයන්ගේ මිදිලා පරම ශූන්‍යතාවය කරා ගමන් කිරීමට. ඔහු අර සුඛයත් ඒ කියන්නේ අවසන් රසායනික සතුටත් අතහර දැමීම මෙතනදී සිද්ධ කරනවා. දැන් ඔහු පිවිසෙන්නේ මනුෂ්‍ය විද්‍යාවේ සහ ජීව විද්‍යාවේ සීමාවන් සම්පූර්ණයෙන්ම අතික්‍රමණය කරන සිව්වන රූප ධානයට. මෙතනදී ඉතුරුවන්නේ උපේක්ෂා සහ ඒකාග්‍රතාව කියන ස්වභාවය පමණයි. මේ අවස්ථාව භාගතුන් වහන්සේ දේශනා කරන්නේ උපේක්ඛා සති පාරිශුද්ධින් කියලා. උපේක්ෂාව නිසා සිහිය පිරිසිදු වූ අවස්ථාවක්. මෙතන සතුටක් නැහැ. දුකක් නැහැ. කිසිදු රසායනික උත්තේජයක් නැහැ. වෛද්‍ය විද්‍යාව පවා විශ්මයට පත් කරන අතිශය ගැඹුරුම භෞතික වෙනස්කම සිදුවන්නේ මෙන්න මෙතනදී. සිව්වන ධානයට පිවිසනවා සමගම භාවනා යෝගියාගේ හුස්ම ගැනීම, ඒ කියන්නේ ආශ්වාස ප්‍රාශ්වාස සම්පූර්ණයෙන්ම නතර වීම සිදුවනවා. අස්සාස පස්සාසා නිරුද්ධා කියලා තමයි මේක ධර්මයේ සඳහන් වන්නේ. මෙතනදී සිදුවෙන සංසුන් භාවය සාමාන්‍ය ජීව විද්‍යාත්මක අත්දැකීම් වලට සමාන නැහැ. හුස්ම අතිශයින්ම සියුම් වෙලා ශරීරයේ පරිවෘත්තීය ක්‍රියාවලිය මෙටබොලික් රේට් එක අතිශය පහළ අගයකට ගමන් කරනවා. නූතන විද්‍යාව මේ තත්ත්වය තවමත් සම්පූර්ණයෙන් විවෘත කරලා නැති බව ඔබ තේරුම් ගන්න ඕන. නමුත් භාවනා යෝගියාගේ අත්දැකීම් තුළ මේක ජීවිතයේ මැකී යාමක් හෝ කෝමා තත්ත්වයක් නෙවෙයි. විඥානයේ 100% අවදියෙන් තිබියදීම මම කියන රළු සංයෝජනය එහි ගැඹුරුම නිශ්චලතාවයකට පත්වීමක් පමණයි. ඒ මොහොතේ භෞතික සෛලවලට පවා පවතින්නට අවශ්‍ය වන්නේ අතිශය අවම ඔක්සිජන් ප්‍රමාණයක් පමණයි. ශරීරයේ රුධිරය හරහා ගමන් කරන ඉතා සුළු ඔක්සිජන් ප්‍රමාණයක්. මුළු ශරීරයම යැපෙනවා මේ මත. ඔබට මතක නම් මම අර මරණාසන්න අත්දැකීම කියලා මගේ දේශනාවක මම සඳහන් කරා. මගේ අවසානයේ ශරීරයේ ගමන් කරන ලේ වලින් ගමන් කරන ඔක්සිජන් ප්‍රමාණය විතරයි මගේ මොළයෙන් ගත හැකි කියලා මට සඳහන් කරේ. මොළයේ රසායනිකයන් සියල්ල ගැබා නැමැති නිහඬකාරක රසායනිකයෙන් යටපත් කරලා ශරීරය අතිශය ගැඹුරු හයිබර්නේෂන් තත්ත්වයකට පත් කරනවා. මේ මොහොතේ මොළයේ අපි අර කලින් කතා කළ DMN කියන එක, ඒ කියන්නේ මම කියලා සිතන මධ්‍යස්ථානයේ සම්පූර්ණයෙන්ම අංශු මාත්‍රයක් හෝ නොමැතිව මිය ගොස් අවසන්. දැන් යෝගාවචරයා භෞතික ලෝකයෙන් සම්පූර්ණයෙන්ම වෙන් වෙලා තින්න පරතරයක් නැති සීමාවක් නැති පිරිසුදු විඥාන ධාරාවක් බවට පත් වෙලා අවසන්. ද යෝගාවචරයා දැන් සිටින්නේ රූප ලෝකයේ අවසන් සීමාවේ. ද යන්නේ අරූප ධානය තත්වයකට. ඊළඟට මේ විඥාණය භෞතික පදාර්ථයෙන් සම්පූර්ණයෙන්ම ගැලවිලා රූපයක් නැති, ආකෘතියක් නැති අරූප ධාන නැමැති ෆෝම්ලස් රෙල්ම් එකට අනන්ත වූ ක්වොන්ටම් මානයට පිවිසිය යුතුයි. සිව්වන ධානයේ සිටින භාවනා යෝගියා දකිනවා භෞතික ශරීරයක් හෝ රූපයක් තිබීම පවා තවමත් රළු අත්දැකීමක් ලෙස. ඔහුට අවශ්‍ය වෙනවා මේ පදාර්ථයෙන් සම්පූර්ණයෙන්ම ගැලවෙන්න. භාගතුන් වහන්සේ මෙය අතිශය නිර්වද්‍යව දේශනා කරනවා. සබ්බසෝ රූප සංඥානං සමතික්කමා පටික සංඥානං අත්තගමා අනන්තෝ ආකාසෝති. ඒ කියන්නේ සියලුම රූප සංඥා හැඩතල පිළිබඳ සියලුම හැඟීම් සම්පූර්ණයෙන්ම ඉක්මවා යෑමෙන් පටික සංඥාවෙන් භෞතික ගැටීම් හෝ ඝනකම් පිළිබඳ තියෙන හැඟීම් සම්පූර්ණයෙන්ම මුළුමනින්ම අතුරුදහන් වීමෙන්ද භාවනා යෝගියා අවකාශය අනන්තයි කියන ආකාසානං ඡායතනයට පිවිසෙනවාය. මේක ස්නායු විද්‍යාත්මකව සිදුවෙන්නේ කෙසේද කියලා අපි බැලුවොත් එහෙම අපගේ මොළයේ පිටුපසට වන්නට පැරයිටල් කණ්ඩිකාව එහෙම නැත්නම් පැරයිටල් ලෝබ් කියලා කොටසක් තිබෙනවා.
මේ කොටසින් තමයි ත්‍රිමාණ අවකාශය තුළ අපේ ශරීරය කොතනද තියන්නේ කියන එක පිළිබඳ ගණනය කිරීම සිදු කරන්නේ. මේ මගේ ශරීරය මේ බාහිර ලෝකය. යනාදි වශයෙන් බවුන්ඩරය එකක් මායුමක් අඳින්නේ මේ පැරයිටල් කණ්ඩිකාවෙන්. පස්වන ධ්‍යානයට පිවිසෙන තත්පරයේදී මොළයේ මේ කොටස එහි විද්‍යුත් ක්‍රියාකාරීත්වය නතර කරනවා. ඒක ප්‍රතිඵලයක් වශයෙන් මොළය තවදුරටත් මම ඇතුලේ ලෝකය එළියේ කියලා මායුමක් ගණනය කරන්නේ නැහැ. ෂණිකවම අර මම කියන කේන්ද්‍රය පුපුරා ගොස් යෝගාවචරයාගේ විඥාණය අනන්ත වූ අවකාශය ඉන්ෆිනිට් ස්පේස් එකක් දක්වා විහිදී යාම සිදුවනවා. යෝගාවචරයා සහ විශ්වය අතර කිසිදු වෙනසක් මේ අවස්ථාවේදී නැහැ. මේක අතිශය ගැඹුරු එප්සිලෝන් වේව්ස් 0.5 හර්ට්ස් වගේ මට්ටමට මොළය පත්වන අවස්ථාවක්. බාහිරෙන් බලන කෙනෙකුට මොළය මියගොස් කියලා හිතන්න පුළුවන් තරමේ අතිශය සියුම් අවස්ථාවක්. භාවනා යෝගියා අනන්ත වූ අවකාශයේ රැඳී සිටින විට ඔහුට එක්තරා අති ගැඹුරු දාර්ශනික යථාර්ථයක් අවබෝධ වීම සිදුවනවා. මේ අනන්ත වූ අවකාශය කියන්නේත් හුදෙක් මා විසින්ම දැනගන්නා තවත් එක් අරමුණක් පමණයි නේද? එසේ නම් මේ අවකාශය දැනගන්නා දේ කුමක්ද? ඔහු අරමුණ අතහැරලා ඒක දකින විඥාණය දෙසටම මනස හැරවීම සිදු කරනවා. මේ මොහොතේ ඔහු අවකාශය අතහැර අනන්තං විඥානන්ති විඥාණය අනන්තයි කියලා 6 වන ධ්‍යානයට පිවිසීම සිදුවනවා. මේක හරියට කණ්ණාඩියක් තවත් කණ්ණාඩියක් දිහා බලාගෙන ඉන්නා වගේ වැඩක්. ෆීඩ්බැක් ලූප් ඔෆ් කොන්ෂස්නස් කියලා තමයි මේක සඳහන් කරන්නේ. මනස විසින් මනසම නිරීක්ෂණය කිරීමක්. මොළයේ කෝටෙක්ස් ස්තරය මුළුමනින්ම නිහඬ වෙලා මොළයේ ගැඹුරුම ප්‍රාථමික කලාප පමණක් අතිශය සියුම්ව කම්පණය වන අවස්ථාවක් මේක. විඥාණයට භෞතික මොළයක් අවශ්‍ය නැති බවත් විඥාණය යනු මුළු විශ්වය පුරාම විහිදුණු මූලික ශේෂ්ත්‍රයක් ෆන්ඩමෙන්ටල් ෆීල්ඩ් එකක් බවත් පසක් වන මේ ක්වන්ටම් අත්දැකීම තමයි මේ අපි සඳහන් කරේ. නමුත් අනන්ත වූ විඥානයක් තිබීම පවා සියුම් බරක් බව සියුම් කම්පනයක් බව මේ යෝගාවචරයාට මොහොතකින් දැනෙන්න පටන් ගන්නවා. ඔහු දකිනවා මේ අනන්ත විඥානය ඇතුලේ පවා අල්ලා ගැනීමට කිසිම ඝනකම දෙයක් නැති බව. ඒ මොහොතේ ඔහු විඥානය කෙරෙහි තිබුණා වූ යම්කිසි බැඳීමක් වේද ඒ සියුම් බැඳීමත් අතහැර දැමීම සිදු කරනවා. ඔහු වහාම නත්ති කිංචිති මෙහි කිසිවක් නැත කියලා 7 වන ධ්‍යානයට පිවිසීම සිදුවනවා. ශූන්‍යත්වය. මේක වචනයෙන් විස්තර කළ නොහැකි අවස්ථාවක්. ක්වන්ටම් භෞතික විද්‍යාවේ කතා කරන ශූන්‍ය ලක්ෂ ශක්ති ශේෂ්ත්‍රය එවඩත් නම් කිසිදු පදාර්ථයක් නොමැති පරම රික්තය මනසින් අත්දැකීමක් තමයි මේ සිදුවන්නේ. මුලේ කම්පනය කොතරම් දුරට නිශ්චල වී තිබෙනවාද කියලා කියනවා නම් ශරීරයේ සෛලවල පරිවෘත්තීය ක්‍රියාවලිය කියලා කියන මෙටබොලිසම් එක ජීවය රඳවා ගත හැකි අවම සීමාව දක්වාම පහළ බැසලා භෞතික ශරීරය අතිශය ගැඹුරු නිශ්චලතාවයකට පත්වීම මේ අවස්ථාවේදී සිද්ධ වෙනවා. තියන්නේ අතිශය ගැඹුරු නිශ්චල කිසිවක්ම නොමැති භවයේ නිහඬතාවයක් පමණයි. මේක බොහෝ කෙනෙක්ට දැඩි අන්ධකාරයක් ලෙස කුට්ටි කපන අඳුරක් ලෙස වැටහීමට තියෙන හැකියාවක් තියෙනවා. නමුත් මුල් අවදියේත් භාවනාවකදී මේ වගේ අඳුරක් දැකීමට හැකි නිසා දෙක පටලවා ගැනීමට එපා. මෙතනදී අපි එක අතිශය ගැඹුරු යථාර්ථයක් වටහා ගත යුතුයි. ඒක තමයි බොහෝ භාවනා යෝගින් මේ 7 වන ධානයේ අත්දකින්න කිසිවක් නැති රික්තය නිවන ලෙස වටහා ගැනීම සිද්ධ කරනවා. භාගතුන් වහන්සේ දුටුවා මේ අත්දකින්න රික්තය පවා හුදෙක් සිත විසින්ම නිර්මාණය කළ තවත් එක් අතිසියුම් භවයක් පමණක් බව. භාගතුන් වහන්සේගේ දහමේ උගන්වන ශුන්‍යතාවය කියලා කියන්නේ මේක ලක්ෂණ 4ක් තියෙනවා මූලිකවම. පළමුවෙන් මොකද්ද? භෞතික විනාශයක් හෝ රික්තයක් නොවීම. ශුන්‍යතාවය කියලා කියන්නේ ලෝකය නැති වී යාමක් නෙවෙයි. බාහිර ලෝකය එලෙසම පවතිනවා. නමුත් එක් කිසිවක් තුල සදාකාලිකව පවතින කිසිදු වෙනසකට ලක් නොවන තනිවම පවතින අංශු මාත්‍රයක් හෝ නොමැති බව දැකීම තමයි ශුන්‍යතාවයේ එක ලක්ෂණය. ශුන්‍යතාවය එතකොට ලක්ෂණ 4කින් සමන්විතයි. මේ ලක්ෂණ 4 යමෙක්ට ප්‍රකට වුනේ නැත්නම් ඔහු ශුන්‍යතාවයේ අත්දකපු කෙනෙක් නෙවෙයි. අපි ශුන්‍යතාවය කියලා කිව්ව ගමන් අපි හිතන්නේ මේ හිස් ස්වභාවයකට යනවා. ඒ හිස්කම දැක්කනම් හරියට හරි ශුන්‍යතාවයට මම ගියා. එතකොට පළවෙනි එක මොකද්ද? භෞතික විනාශයක් හෝ රික්තයක් නොවීම. මම නැවත කියන්නම් ශුන්‍යතාවය කියලා කියන්නේ ලෝකයේ නැති වී යාමක් නෙවෙයි. බාහිර ලෝකයේ එලෙසම පවතිනවා. නමුත් ඒ කිසිවක් තුල සදාකාලිකව පවතින කිසිදු වෙනසකට ලක් නොවන තනිවම පවතින අංශු මාත්‍රයක් හෝ නොමැති බව දැකීම. දෙවන්න අන්තර් රඳා පැවැත්ම හෙවත් පටිච්ච සමුප්පාදය. මේ විශ්වයේ ඇති සෑම දෙයක්ම හැම තප්පරයකම නිර්මාණය වන්නේ තවත් දෙයක එකතුවක් හෝ ප්‍රතිඵලයක් නිසා. එකක් නැති වූ විට අනෙකත් නැති වී යනවා. මේක
පරම යථාර්ථය තුළ කිසිම දෙයකට තමන්ගේ වූ ස්වාධීන පැවැත්ම ස්වභාවයක් නැති බව ප්‍රඥාවෙන් අවබෝධ කර ගැනීම. තෙවන්න අනාත්මය හෙවත් කේන්ද්‍රයේ ඇති හිස් බව. අපගේ භෞතික ශරීරය සිතුවිලි සාමේ ධ්‍යානගත වන විඤ්ඥානය තුළ පවා මම කියා හෝ මගේ කියා අල්ලාගත හැකි ස්තිර ආත්මයක් නැති බව පරමාණුක මට්ටමින් පසක් කර ගැනීම. සියල්ල හුදෙක් සිදුවීම් මාලාවක් පමණක් යැයි දැන ගැනීම ශුන්‍යතාවේ තුන්වනි ලක්ෂණය. හතරවැන්න පරම නිදහස සහ අත්හැරීම. මේ ශුන්‍යතාවේ අවබෝධ වූ විට ලෝකය හිස්යයි කියා කෙනෙක් කලකිරෙන්නේ හෝ බියවන්නේ නැත. ඒ වෙනුවට අර මම කියන ව්‍යාජ කේන්ද්‍රය නිසා මෙතෙක් කල් අල්ලාගෙන සිටි සියලුම බිය ආශාවන් ගැටීම් වලින් මනස පූර්ණ වශයෙන්ම නිදහස් වෙනවා. ඒකයි නියම අත්හැරීම. කෙනෙක් ශුන්‍යතාවයකට ගියන් පස්සේ ඔහු බය වුණා කියලා හිතන්න පුළුවන්. ඒ ඇවිල්ලා භාවනාවේ ශුන්‍යතාවය පමණයි. සත්‍ය ශුන්‍යතාවයේදී කිසි කෙනෙක් බය වන්නේ නැහැ. එතකොට මේ සත්‍ය ශුන්‍යතාවය කියලා කියන්නේ මොකද්ද? මේ කොටස් හතර. මේ කොටස් හතර පරිපූර්ණව අවබෝධ වෙනවා නම් අපි කියනවා ශුන්‍යතාවයට ගිය පුද්ගලයෙක්. සම්පූර්ණ සමස්තයම අත්හැරෙන්න ඕන. කේන්ද්‍රයේ හිස් බව දැනගන්න ඕන. මධ්‍ය පටිච්ච සමුපාදයේ යථාර්ථය වැටහෙන්න ඕන. ලෝකේ නැති වී යාමන් නොවේ. ලෝකේ කිසි දෙයක් තිබුණේම නැත කියලා වගේ අවබෝධයක් ලැබෙන්න ඕන. ඒක නිසා මේ හත්වෙනි ධානයේ තියෙන අර කිසිවක්ම නැත කියන හැඟීම පවා භාවනා යෝග්‍ය දකින්නේ පළුද්දක් ලෙස මේක. මනසින් ග්‍රහණය කරගත් අනිත්‍ය වූ තවත් එක් කම්පනයක් පමණක් ලෙස. ඒ නිසා ඔහු ඒ කිසිවක් නැත කියන හැඟීමත් දැනීමත් මුළුමනින්ම අත්හැරීම සිදු කරනවා. දැන් ඔහු පිවිසෙන්නේ මනුෂ්‍ය විඤ්ඤාණය සහ ජීව විද්‍යාත්මක මෙහෙයුම් පද්ධතියේ අවසාන මායිමට. ඒ කියන්නේ 8 වන ධානයට. මේක භාගතුන් වහන්සේ සදාන් කරේ විස්තර කරේ නේව සංඥාන සංඥායතන. සංඥාවක් ඇත්තේත් නැති නැත්තේත් නැති. මේ తত্ত্বය ස්නායු විද්‍යාත්මකව තේරුම් ගැනීම අතිශයින්ම සංකීර්ණ සිද්ධියක්. මේකදී මනසේ ක්‍රියාකාරීත්වය කොතරම් සියුම්ද කියලා කියනවා නම් යෝගාවචරයට මම යමක් අත්විඳිනවා කියලා කියන්නත් නොහැකියි. ඒ වගේම මම මුකුත් දන්නේ නැහැ කියලා කියන්නත් නොහැකියි. මම සිහි නැතුව ඉන්නේ කියලා කියන්නත් බෑ. ඒක හරියට වීදුරුවක් ඇතුලේ තැවරිච්ච තෙල් පොඩ්ඩක් වගේ. වීදුරුවේ තෙල් තියෙනවා කියන්නත් බෑ. මොකද ඒකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි නිසා. හැබැයි තෙල් නැහැ කියන්නත් බෑ. මොකද ඇල්ලුවම අතලිස්සනම නිසා. මොලේ නියුරෝන් අතර සිදුවන විද්‍යුත් සංඥා හෝමාරුවක් සම්පූර්ණයෙන්ම වාගේ නතර වෙලා අතිශය ශුද්ධ මට්ටමේ ක්වන්ටම් කම්පනයක් පමණක් ඉතිරි වන අවස්ථාවක් හැටියට මේක තේරුම් ගැනීම තමයි අපිට කරන්න පුළුවන් එකම දේ. කෙනෙක්ගේ සංසාරික ගමනේ භවයේ සූක්ෂමම සහ අවසන්ම සීමාව මෙතන තියෙන්නේ. නමුත් භාගතුන් වහන්සේගේ ශ්‍රේෂ්ඨත්වය තියෙන්නේ මේ 8 වන ධානය සොයා ගැනීම තුළ නෙවෙයි. උන්වහන්සේගේ ගුරුවරුන් වුණ ආලාර කාලාම සහ උද්දකරාම පුත්ත මේ 7 සහ 8 වන ධාන වලට පැමිණ මෙය තමයි නිවන කියලා එතන අතරවීම සිදු වුණා. නමුත් භාගතුන් වහන්සේ දුටුවා මෙය කොතරම් සියුම් වුණත් මොලේ තරංග කොතරම් සමතලා වුණත් මේකත් තවත් එක කම්පනයක් පමණක් බව. මෙයත් හේතුඵල දහමට යටත් අනිත්‍ය වූ භවයක් පමණක් බව. එබැවින් මේ මහා යාන්ත්‍රණය සම්පූර්ණයෙන් නතර කිරීම සඳහා උන්වහන්සේ 8 වන ධානයත් අතික්‍රමණය කරමින් මනුෂ්‍ය ඉතිහාසයේ කිසිවෙකුට ළඟා වීමට නොහැකි වූ ඊළඟ අවසන් පියවරට ගමන් කරා. සංඥා වේදිත නිරෝධය. නිරෝධ සමාපත්තිය. මෙතනදී සිදුවන්නේ මොකද්ද? ස්නායු විද්‍යාව සහ භෞතික විද්‍යාව සම්පූර්ණයෙන්ම ගොළු වෙනවා මෙතනදී. මෙතනින් අපිට කතා කිරීමට නොහැකි. මොකද නිරෝධ සමාපත්තියට සමවැදුණු රහතන් වහන්සේ නමකගේ මොලේ මනසේ හඳුනා ගැනීම සංඥා විඳීම වේදනා යන සියලුම ක්‍රියාවලියන් 100%ම නතර වෙලා තියෙනවා. මොලේ සිදුවන සාමාන්‍ය විද්‍යුත් සහ රසායනික ක්‍රියාවලීන් නූතන උපකරණ වලට ග්‍රහණය කර ගැනීමට නොහැකි. අතිශය ශූන්‍ය මට්ටමකට පත් වෙලා තියෙනවා. ත්‍රිපිටකයේ මහා වේදල සූත්‍රයේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ ඊටාම පැහැදිලිව විද්‍යාත්මකව පෙන්වා දෙනවා. මියගිය පුද්ගලයෙකු සහ නිරෝධ සමාපත්තියට සම්බන්ධ වුණු පුද්ගලයෙකු අතර වෙනස. මියගිය පුද්ගලයාගේ ආයුෂය, උෂ්ණත්වය සහ විඥානය කියන තුනම ශරීරයෙන් ඉවත් වී අවසන්. නමුත් නිරෝධ සමාපත්තියට සම්බන්ධ වුණු කෙනාගේ හුස්ම ගැනීම නතර වෙලා, මොළයේ ක්‍රියාකාරීත්වය නතර වෙලා, කතා කිරීම, වචී සංකාර සම්පූර්ණයෙන් නතර වෙලා තිබුණත් ඔහුගේ ශරීරයේ උෂ්ණත්වය සහ ආයුෂය තාම රැඳී පවතිනවා. මේක හරියට පරිගණක විද්‍යාවේ අපි හිතුව දැවන්ත මෙහෙයුම් පද්ධතියක් සම්පූර්ණයෙන්ම ෂට් ඩවුන් කරලා විදුලිය පමණක් රැඳී පවතින තත්වයකට පත් කිරීමක් හා සමානයි. මෙතන කිසිදු කම්පනයක් නැහැ. සියල්ල නිරෝධ වී අවසන්. ශූන්‍ය ලක්ෂ්‍ය 0.1 ස්පර්ශ කර අවසන්. නිරෝධ සමාපත්තිය කියන්නේ පැය ගණනක් හෝ දින 7ක් දක්වා සිටිය හැකි තත්වයක්.
ඉන් පසු භාවනා යෝගයා නැවතත් සාමාන්‍ය ලෝකයට අවදිවීම සිදුවනවා. මෙන්න මේ අවදිවන මොහොත තමයි මනුෂ්‍ය පරිණාමයේ විශාලතම විප්ලවය සිදුවන තත්පරය. පරිගණකය ෂට්ඩවුන් කරලා නැවත රීබූට් කරනකොට ඒක තියෙන වෛරස් මෘදුකාංග දෝෂ සියල්ල මකලා දාලා අලුතෙන්ම පද්ධතිය පනගැන්වෙනවනේ. හරියට ඒ වගේ නිරෝධයෙන් නැවත මනස අවදිවන තත්පරයේදී අර අප මුලින්ම පළමු කොටසේදී කතා කළ ලෝක යුද්ධය නිර්මාණය කරන ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක් එක DMN එක නැවත පනගෙනෙන්නේ නැහැ. ඒ සඳහා අවශ්‍ය කරන මූලික කේතය සෝස් කෝඩ් එක සම්පූර්ණයෙන්ම ඩිලීට් වෙලා අවසන්. ඒ මූලික කේතය මොකද්ද? අවිද්‍යාව, අස්මිමානය, මම කියලා කෙනෙක් සිටිනවා කියන සියුම්ම විශ්වාසය. නිරෝධයෙන් නැගී සිටින මේ මොහොතේ මනස අතිශය පිරිසුදුයි. මොළයේ ස්නායු ජාලයන් සියල්ල අලුතෙන්ම සකස් වෙලා. දැන් ඔහු ලෝකය දකින්නේ අර බාහිය සූත්‍රය කිව්වා වගේම පිරිසුදු සංජානනයෙන්. ඔහුට ශබ්දයක් ඇහෙනවා. නමුත් එතන ශබ්දය අල්ලාගෙන කතන්දර ගොතන ප්‍රපංචකරණය කරන DMN ජාලයක් එතන නැත. මේක මටයි කිව්වේ මම මේකට පලිගන්නවා කියන අතීතයට සහ අනාගතයට පනින මනසක් එතන නැහැ. මොලේ ඇමිග්ඩලාව එහෙම නැත්නම් බය සහ තරහව ඇති කරන මධ්‍යස්ථානය සම්පූර්ණයෙන්ම අක්‍රිය වෙලා තියෙන්නේ. පාලනය අවසන් වෙලා තියෙන්නේ. මේ තත්ත්වය තමයි අපි නිවන නිර්වාණය කියලා හඳුන්වන්නේ. නිවන කියන්නේ මරුණට පස්සේ යන තැනක් නෙමෙයි. අපි දන්නවා මිනිස්සුෙක් මරුණෙන් පස්සේ අපි ගහනවා නිවන් සුව ලැබේවා කියලා. නමුත් too late. එමෝසිය too late. අපිට ප්‍රාර්ථනා කරන්න පුළුවන් කවදා හරි නිවන් දකේවා කියලා. එච්චර තමයි. නිවන කියන්නේ ජීවත්ව සිටියදීම භෞතික ශරීරයක් තිබියදීම යෝගාවචරයා මොළයේ සහ විඥානයේ සිදුවන පරම සහ ස්ථිර රසායනික සහ ව්‍යුහාත්මක වෙනස සිදු කිරීම. බොහෝ දෙනා හිතනවා රහතන් වහන්සේලා කියන්නේ මොළේ අක්‍රිය වෙච්ච කිසිම හැඟීමක් නැති රොබෝරු වගේ කියලා. ඒක සම්පූර්ණ අසත්‍යයක්. නිවන කියන්නේ මොළේ අක්‍රිය කිරීමක් නෙවෙයි. නිවන කියන්නේ මොළය සහ විඥානයේ එහි උපරිම සහ පිරිසුදුම කාර්යක්ෂමතාවයට ඔප්ටිමල් එෆිෂන්සි එකකට පැමිණීම පමණයි. සාමාන්‍ය මනුස්සුන්ගේ ශක්තියෙන් 90%ක්ම වැය කරන්නේ තමන්ගේ මනස ඇතුලේ අර මම කියන කෙනාව නඩත්තු කිරීමට, ආරක්ෂා කිරීමට, කතන්දර ගොතන්න, ඊර්ෂ්‍යා කරන්න, බයවන්න. රහතන් වහන්සේගේ ඒ අනවශ්‍ය කම්පනයන් සියල්ල නතර වී ඇති නිසා උන්වහන්සේ තුළ ඇත්තේ පරම සහ අතිමහත් වූ කරුණාවක් සහ මහා ප්‍රඥාවක් පමණයි. දේශනාව අවසන් කිරීමට පෙර මම යෝගාවචරයා නැවතත් නූතන විද්‍යාවේ පියා ලෙස සැලකෙන නිකොලා ටෙස්ලා වෙතටම රැගෙන යන්නම්. ටෙස්ලා ප්‍රකාශ කළා විශ්වයේ රහස් හොයන්න නම් ශක්තියින් සහ සංඛ්‍යාතයන් සහ කම්පනයන් යන මානයන්ගේ සිතන්න කියලා. ටෙස්ලා දුටුවා මේ මුළු ලෝකයම, මේ භෞතික පදාර්ථයම කියන්නේ හුදෙක් විවිධ වේගයන්ගෙන් කම්පනය වන ශක්ති තරංග පමණයි කියලා. නමුත් ටෙස්ලා නොදුටු භාග්‍යවතුන් වහන්සේ දුටු දැවැන්තම පරම සත්‍ය තමයි කම්පනය වන තාක්කල් සංඛ්‍යාතයක් පවතින තාක්කල් එතන ඇත්තේ අනිත්‍ය ස්වභාවය පමණක් බව. කම්පනයක් තියෙන තැනක ඒ කම්පනය වෙනස් වෙනවා, බිඳෙනවා, නැති වී යනවා. ඒකයි දුක. කම්පනයක් තිබෙනවා යනුම එතන සංසාරය පවතිනවා යන්නක්. එබැවින් භාග්‍යවතුන් වහන්සේ පළමු ධානයේ සිට 8 වන ධානය දක්වා ඒ සියලු කම්පනයන් විච්ඡේදනය කර අවසානයේ නිරෝධ සමාපත්තිය තුළින් ඒ සියලුම කම්පනයන් සම්පූර්ණයෙන්ම නතර කර දැමුවා. කම්පනයන් නතර වූ තැන, ශක්තිය ගිලිහි ගිය තැන, එතනින් සංසාරය නතර වීම සිදු වුණා. පරම නිහඬතාවය, පරම නිදහස අත්පත් වුණා. විද්‍යාවද උත්සාහ කරන්නේ යන්ත්‍ර හරහා විශ්වයේ කම්පනයන් මැනීමට. නමුත් භාග්‍යවතුන් වහන්සේ බුද්ධාගමේ අපට උගන්වන්නේ අපගේම මනස නැමැති යන්ත්‍රය තුළින් ඒ සියලු කම්පනයන්ගේ සදහටම නිදහස් වීමට. ලෝකයේ වෙනත් කිසිදු විද්‍යාවකට මෙය කළ නොහැක්කක්. මෙය කළ හැක්කේ ප්‍රායෝගිකව සහ සවිඥානිකව තම මනස දෙස බලා සිටින යෝගාවචරයාට පමණයි. එහෙනම් ඊළඟ දේශනාවෙන් අපි නිරෝධ සමාපත්තිය සහ දින 7 පිළිබඳව කතා කරමු. 8 වන දිනය ගැන කතා කරමු. එහෙනම් සියලු දෙනාටම තෙරුවන් සරණයි.